චූටි බබෙක්ගේ ෆොටෝ ගන්නවා කියන්නේ මාරම අමාරු වැඩක්. හැබැයි ඒක මාරම ආතල් වැඩක්, මාරම විනෝද වැඩක්. මම මේ ඇවිල්ලා ඉන්නේ මාතර තියෙන ලස්සනම බීච් එකකට. ඒ තමයි පොල්හේන බීච් එක. ඉතින් මෙතන සංචාරක ආකර්ෂණ දිනාගත් ලස්සනම බීච් එකක්, කට්ටිය නාන තැනක්, සර්ෆින් කරන්න එහෙම මරු. මම මේ ඇවිල්ලා ඉන්නේ ඉතින් මේ චූටි මල්ලියාගේ බර්ත්ඩේ පාටි එකට. බර්ත්ඩේ එකේ ෆොටෝස් ටික ගන්න. ඉතින් මාර අමාරුවෙන් තමයි මාර කට්ටක් කාගෙන තමයි මේ මල්ලියා පෝසස් වලින් තියාගත්තේ. මොකද ඉතින් පොඩි ළමයිනේ. එක තැනක ඉන්නේ නෑ. හරේ දුවනවා මෙහෙ දුවනවා. හැබැයි ඉතින් ටික වෙලාවක් යනකොට එයාටත් ඉතින් වැඩේ අල්ලලා ගියා. එයාත් ගොඩක් අපිට සපෝට් එක දුන්නා. පොඩි වෙලාවක් යනකොට වැඩේ එයාටත් සෙට්. චූටි බබාලගේ හිනාව තියෙනව නේද? ඒක හරිම අව්‍යාජයි. බලන්නකෝ එයාගේ බෝල වගේ ඇස් දෙකේ ලස්සන. මෙයා ඉතින් කැමරාව දැක්කම කැමරාව පැත්තට ඇවිදගෙන දුවගෙන දුවගෙන එන නිසා මට ටක් ටක් ගාලා ෆොටෝ ටික ගහගන්නත් මාර ලේසි වුණා. ඔය ඉන්නේ ඇසිස්ටන්ට් ෆොටෝග්‍රැෆි නංගි. අපි දැන් බලමු චූටි මල්ලියාගේ ගහපු ලස්සන ෆොටෝස් ටික. පාළුවේ සතුට.